වහිනවා නේ හොඳටම. වැස්සත් එක්ක හොඳ රස රස තේ එකක් බොමු. මොන තේද අනේ? ඔයාට මේ වැස්සෙදි මොකුත් මතක් වෙන්නේ නැද්ද? අම්මේ ඉතින් මේ වැස්ස වෙලාවට කොච්චර දේවල් මතක් වෙනවද? එහෙනම් ඔයාට අමතක වෙන්නේ නැති එකක් කියන්න බලන්න. ඔයාට අමතක වෙන්නේ නැති කතාවක් නේද ඕනේ? මේ වගේ වැස්සක මං දවසක් එයත් එක්ක පාක් එකට ගියා. ඉතින් අපි දෙන්න ආදරෙන් වෙලිලා ඉන්නකොට අපි දෙන්න ගත්ත අයිස්ක්‍රීම් එකක්. අයිස්ක්‍රීම් එක කකා ඉන්නකොට මම හිතන්නේ නැති විදියට මහා ලොකු වැස්සක් අත ඇහැරුණා. ඊට පස්සේ අපි දෙන්න ගහකට මෙහෙම හිමීට හිමීට මුවා වෙලා ලං වෙලා දෙන්නත් එක්ක තුරුළු වෙලා අපි දෙන්න අපි දෙන්නගේ ලෝකෙ තනි වුණා. අනේ ඔයා ඔය කියන්නේ අපි දෙන්න ගියපු එක නේද? නෑ බබා, මම මේ කිව්වේ සඳලුත් එක්ක කියපු කතාව. ඈ මොකද්ද කිව්වේ? සඳලුත් එක්ක. යන්න ගියා..